මං හිතනවා දැනටමත් ඔයාලට පොඩි අයිඩියා එකක් ඇති ඔයාලා අපේ vlog එකේ ඉස්සරහට මොනවද බලන්න හදන්නේ කියලා. අපි අද ඇවිල්ලා ඉන්නේ pumpkin farm එකකට. හැම අවුරුද්දකම ඔක්තෝබර් 31 වෙනිදා තමයි Halloween celebrate කරන්නේ. ඉතින් මේ ඔක්තෝබර් මාසෙනේ අපි ගියපු pumpkin farm එකේ theme එක වෙලා තිබුණේ Halloween theme එක. ඔන්න ඉතින් අපි ෆාම් එකට එන්ටර් වෙලා ඉස්සෙල්ලම දැක්කේ තැඹිලි පාට, කහ පාට, සුදු, කොළ පාට pumpkins ලෝකයක්. මේ හැම වර්ගයක්ම එක එක නම් වලින් එක එක හැඩවලට අනුව වර්ග කරලා තමයි තිබුණේ. ඔයාලා මේ පාට pumpkins බලන ගමන් මං චුට්ටක් කියන්නම් මං හොයාගත්ත විදිහට Halloween කියන්නේ මොකක්ද මේ spooky magical festival එක celebrate කරන්නේ ඇයි කියලා. Halloween ඉතිහාසය එක්ක බැඳුණු රසවත් කතා ගොඩක් තියෙනවා. ඒ අතර ප්‍රධානම විශ්වාස කරන මතයක් තමයි Halloween වල ඉතිහාසය අවුරුදු 2000ක් විතර පරණ කෙල්ටික් උත්සවය හා බැඳුණු එකක් කියන එක. අවුරුද්දේ සෝඑයින් කියන දවසේදී මලවුන්ගේ ලෝකය සහ අපේ ලෝකය අතර තියෙන ගැප් එක අඩු වෙන හින්දා මළගිය ආත්මවලට අපේ ලෝකයට නැවතෙන්න පුළුවන් කියලා කෙල්ටික්වරු විශ්වාස කළා. ඉතින් මේ දවසේ සිහිපත් කරන්න ඒගොල්ලෝ ලොකු bonfires කරලා costumes දාලා අනාගතේ කොහොම සිද්ධ වෙයිද වගේ දේවල් ගැන එදා දවසේම කතා කළා. මොමින් කොහොම හරි කාලය ගත වෙලා යුරෝපයේ රෝමන් වරු අතට පත්වීමත් සමගම කෙල්ටික් භූමි වල කිතුදහම ව්‍යාප්ත වුණා. ඉතින් ඒ එක්කම සිද්ධ වෙච්ච කල්චරල් දෙන්නක හේතුවෙන් මේ Halloween වලට වෙනස්ම මුහුණුවරක් ආවා. හරි කතාවෙන් කතාව ඔන්න අපි ලෑස්ති වෙන්නේ මෙතන ෆුඩ් ස්ටෝල්ස් වලින් ෆුඩ්ස් try out කරන්න. ඒ වගේම අපිට chance එකක් ලැබුණා live music session එකකුත් enjoy කරන්න. සියලු සාන්තුවරුන්ගේ දිනය All Saints or All Souls Day කියන එක All Hallows විදිහට පද පෙරලි වෙලා අද වෙනකොට Halloween බවට පත් වෙලා තියෙනවා. Popular phrase එකක් වෙන trick or treat කියන phrase එක හැදුණු විදිහ ගැනත් හරිම interesting stories තියෙනවා. මෙතනින් ඇතුල් වුණාම නම් තනිකර spooky vibe එකක් තමයි තියෙන්නේ. ඇත්තටම මෙතන pumpkin farm එකක් වුණාට හරිම ක්‍රියේටිව් විදියට හිතලා මේ දේවල් arrange කරලා තිබුණා. මුල්ම කාලෙදී ටර්නිප්ස් වලින් හදපු ෆේස් කාවින්ග්ස් පස්සේ කාලෙකදී ඇමරිකන්ස්ලා වට්ටක් අගෙඩි භාවිතා කරලා හදන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් අද අපිට ගොඩක්ම දකින්න තියෙන්නේ මේ ටර්නිප්ස් වලින් හදපු මුහුණු වෙනුවට වට්ටක් අගෙඩි භාවිතා කරලා හදපු මුහුණු. ඉතින් ඔන්න දිග ඉතිහාස කතාවක් මම හරිම කෙටියෙන් ඔයාලට කිව්වේ.
ස්පූකී වුඩ්ලන්ඩ් වෝක් එක ඉවර වෙන්නේ එක යායට තැඹලි පාටට පේන වට්ටක් අයායකට අපිව අරගෙන ගිහිල්ලා. මෙතන තිබ්බ සමහර පම්කින්ස් මාරම ලොකුයි, ඒ වගේම බරයි. ඉතින් පම්කින් විලේජ් එකෙන් පටන් අරන් ස්ට්‍රීට් ෆුඩ්ස්, නිතර එහා මෙහා යන කැරක්ටර්ස්, ඔබ්සර්වේෂන් වීල්ස්, ලයිව් මියුසික්, ස්පූකි වුඩ්ලන්ඩ්ස්, මේ හැමදේම එකම තැනකදී එන්ජොයි කරන්න පුළුවන් වුණ තවත් ලස්සන ඕටම් එකේ දවසක් මෙන්න මේ විදිහට තමයි ඉවර වෙන්නේ.